ඔන්න ඉතින් ඔයාලව දත් සාදරයෙන් පිළිගන්නවා මේ ඩින්සි ටෙක්නික් YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔන්න අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඔය එඩිටර්ස්ලාට සල්ලි දෙන්නේ නැතුව ෆොටෝ එකක් නැත්තම් YouTube content create කරන අයට thumbnail එකක් ඔයාගේ ෆෝන් එකෙන්ම quality එකට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේකට ඔයාට ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක විතරක් තිබ්බහම ඇති. ඔය canvas එක ඔය දැන් PixArt වගේ කොච්චර editing app තිබ්බත් ඒ වලට ගොඩක් quality software එකක් ගැන තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකකින් කියලා දෙන්නේ. ඉතින් තාමත් මේ ඩින්සි ටෙක්නික් YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම මේ වීඩියෝ එකට like එකක් දාලා ඔය පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා all bell notification on කරලා තියාගන්න. ඉක්මනට මටත් 1k ගහන්න support එකක් දෙන්න කියලා මතක් කරනවා. එහෙනම් දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඔන්න ඉතින් දැන් අපි යන්න ඕනේ Play Store එකට නැත්නම් Apple Store එකට. ඉතින් ඔයා search කරගන්න ඕනේ මෙන්න මේ විදිහට Adobe Photoshop කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ විදිහට app එකක් තියෙනවා. ඒක දැන් ඉතින් මම install කරන් තියෙන හින්දා open කියලා පෙන්නනවා. ඒක ඕගොල්ලෝ install කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයා install කරගන්න ඕන අනිත් app එක තමයි CapCut. ඉතින් මේ CapCut කියන්නේ වීඩියෝ විතරක්ම edit කරන්න පුළුවන් software එකක් නෙමෙයි. මේකෙන් photos උනත් quality එකට edit කරගන්න පුළුවන්. ඉතින් මේ app දෙක එකතු කරලා තමයි අපි අද මේ වැඩේ කරන්න යන්නේ. ඉතින් මම මේකත් දැන් install කරන් තියෙනවා. ඒකින්ද දැන් open කියලා වැටිලා තියෙනවා. එහෙනම් ඉතින් අපි දැන් බලමු කොහොමද අපි මේ වැඩේ කරගන්නේ කියලා. මම දැන් මේ විදිහට යනවා CapCut කියන software එකට. ඊට පස්සේ ඔයා යන්න ඕනේ මෙන්න මේ photo editor කියලා තියෙන එකට. ඊට පස්සේ මම මේ විදිහට එක එක background වගේක් මේ screenshot අරන් තියනවා Google එකෙන්. ඉතින් මම කැමති එකක් තෝරගන්නවා. ඊට පස්සේ edit කියන බටන් එක click කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන add photo කියන එකට ගිහිල්ලා මෙන්න මෙහෙම ගිහිල්ලා මම ගත්ත ෆොටෝ එකත් මෙන්න මෙතෙන්ට අරගෙන දැන් ඔයාලට පේනවා ඇති crop cut out replace copy වගේ ගොඩක් දේවල් අපිට මෙතනදී කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා දැන් මෙතන තුන්වෙනියට තියෙන cut out කියන එක ක්ලික් කරලා ඔයාට දැන් manually මේක select කරලා මේ ෆොටෝ එකේ background එක remove කරගන්න පුළුවන්. ඒ වුණාට මම දැන් මේක AI එකට බාර දීලා කොහොමද වෙන්නේ කියලා ඔයාලට පෙන්නන්න. මෙන්න මෙතන පළවෙනියට තියෙනවා auto select කියලා. දැන් ඉතින් මේක background එක remove වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් දැන්ම වීඩියෝ එකට දාන්න like එකක්. දැන් අපි බලමු කොහොමද මේකේ background එක remove වෙන්නේ කියලා. හරි යාළුවනේ දැන් ඔයාලට පේනවා ඇති මේකේ දැන් background එක remove වෙලා මේ මගේ ෆොටෝ එක විතරක් මෙතන select වෙලා තියෙනවා. ඉතින් දැන් අපි මේකට මෙන්න මේ හරි ලකුණ click කරලා මෙන්න මේ විදිහට මෙතෙන්ට ගන්න ඕනේ. ඉතින් මට දැන් මේකේ crop කරන්න ඕන නම් මෙන්න මෙතන තියෙනවා crop කියලා. ඉතින් මම දැන් මේක මෙන්න මේ විදිහට crop කරගන්නවා. ඉතින් මට මේක crop කරන්න ඕනේ මම ඔයාලට නිකන් එක් කරලා පෙන්නුවේ. මම දැන් මේක මෙන්න මෙතෙන්ට මේ විදිහට යොදා ගන්නවා. ඔයාට effect sticker වගේ මොන දේ දාගන්න ඕන උනත් මෙන්න මේ CapCut එකේ ඔයාට ඕන කරන හැම දෙයක්ම ලබා දීලා තියෙනවා. ඉතින් මම දැන් මේක export කරගන්නවා. ඊට පස්සේ මම මේ done කියන බටන් එක උඩ click කරලා දැන් කෙලින්ම යනවා අපේ Adobe Photoshop එකට. ඉතින් මේ Photoshop කිව්ව ගමන් ඕගොල්ලෝ බය වෙලා ගැස්සලා යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේකත් හරි ලේසි වැඩක්.
ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඔයාලගෙන් අහනවා නම් නෝ කියලා දෙන්න. ඉතින් අපි දැන් මේක එඩිට් කරගමු. මං යාළුවනේ දැන් මං CapCut එකකින් එඩිට් කරගත්ත ෆොටෝ එක මෙතනදී සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඔයාට මේ Adobe කියන ඇප් එකෙන් CapCut එකේ වගේම හොඳ ක්වොලිටි එකට වීඩියෝ උනත් එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මේ Adobe Photoshop එක ෆෝන් එකෙනුත් ඔයාට හොඳට එඩිට් කරගන්න පුළුවන්. ෆෝන් එකටත් වැඩිය හොඳට performance තියෙන විදිහට ඔයාගේ PC එකෙන් උනත් කරගන්න පුළුවන්. කොහොමද කම්පියුටර් එකකින් කරගන්නේ කියලා මම ඔයාලට ඊළඟ වීඩියෝ වලින් ගේන්නම්. අපිට දැන් මුලින්ම පුළුවන් ලුක් එක නැත්තම් ෆිල්ටර් එකක් වගේ දාගන්න පුළුවන්. උඩින් තියෙනවා තවත් දේවල් ගොඩක් ඔයාලට ඒවැනුත් වැඩ කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ එක ෆිල්ටර්ස් මම දැන් ඔයාලට දාලා පෙන්නන්නම්. හරි යාළුවනේ වුණාට මට නෝමල් එක තමයි සෙට් වෙන්නේ. අපි දැන් බලමු කොහොමද මේකේ ඉතුරු වැඩ ටික කරගන්නේ කියලා. ඔයාට මෙතෙන්ට තවත් ෆොටෝ එකක් ඇඩ් කරගන්න ඕන නම් මෙන්න මෙතන ඔයාට පේනවා ඇති overlays කියලා තැනක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරලා තවත් දේවල් ඔයාට මේකට ඇඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම දැන් ඔයාලට පෙන්නන්නම් කොහොමද මේක crop කරගන්නේ කියලා. මෙන්න මෙම crop කියන icon එක ක්ලික් කරාම මේකට okay දුන්නාම මෙන්න මේ විදිහට ඔයාට crop කරගන්න පුළුවන්. ඉතින් මට දැන් crop කරගන්න ඕන වෙන්නේ නැහැ. ඔයා ඉතින් YouTube thumbnail එකක් වගේ හදනවා නම් මේකේ 3.9 කියන රේට් එක දාගන්න ඕනේ මේ ෆොටෝ එකේ හැඩේ. ඉතින් මම කලින්ම මේකේ දැන් මේ 3.9 දාගෙන තිබ්බ හින්දා මට දැන් එච්චර කට්ටක් ගන්න ඕන වෙන්නේ නැහැ. දැන් ඉතින් අපි බලමු කොහොමද මේකේ ටෙක්ස්ට් එකක් කරගන්නේ කියලා. ඔයාලට දැන් පේනවා ඇති මේ overlays කියලා තිබ්බ තැනට එහා පැත්තෙන් තියෙනවා ටෙක්ස්ට් කියලා එකක්. ඔන්න ඉතින් දැන් අපිට ටෙක්ස්ට් එකක් ඇවිල්ලා තියෙනවා. අපි දැන් මේකේ ටයිප් කරගමු. ඔයාලට මේකේ ඕනෑම භාෂාවකින් සිංහලෙන් ඉංග්‍රීසියෙන් ඕනෑම භාෂාවකින් මේකේ ටයිප් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔන්න එහෙනම් ඉතින් මම දැන් මේක ටයිප් කරගන්න යන්නේ. මම මේ විදිහට ටයිප් කරගන්නවා. සිංහල ඉංග්‍රීසි දෙක එකට උනත් ඔයාට ටයිප් කරගන්න පුළුවන්. හරි යාළුවනේ ඉතින් මම මේ විදිහට මේක ටයිප් කරගත්තා. ඔයාට ඕන නම් ඉමෝජි එකක් උනත් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් ඉමෝජි ඇඩ් කළේ නැහැ. හැබැයි මම දැන් මේක done කියන බටන් එක ක්ලික් කරලා මේක දැන් අපි ඉතුරු වැඩ ටික කරගමු. ඔන්න බලාගන්න යාළුවනේ ඔන්න මේ විදිහට අපිට දැන් ටෙක්ස්ට් එක ඇවිල්ලා තියෙනවා. ඔයාට මේ විදිහට කලර් එක ඕනම කලර් එකක් දාගන්න පුළුවන්. හරි ඉතින් මම මේ විදිහට සුදු පාටම දාලා තියාගන්නවා. දැන් අපි බලමු ෆොන්ට් එකක් දාගන්නේ කොහොමද කියලා. කලර් කියලා තිබ්බ තැනින් එහා පැත්තේ තියෙනවා ෆොන්ට් කියලා එකක්. අන්න ඒකට ඔයාලා යන්න ඕනේ. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා මේ ෆොටෝ එක මෙතෙන්ට ඇඩ් කරගන්න එක. ඒ කියන්නේ මේ ටයිප් කරන එක නෙමෙයි. අර මම අපි CapCut එකෙන් කරගත්ත වැඩ ටික ඒ ටික ඔයාට වෙනත් software වලින් කරගන්න පුළුවන්. හැබැයි CapCut එකේ තරම් හොඳට quality එකට background remove වෙලා ඒ වැඩ ටික වෙන්නේ නැහැ. ඒකයි මම CapCut එකම යොදාගත්තේ. හැබැයි වගේ ඔයාගේ ෆොටෝ එකක background එක විතරක් remove කරගන්න background remover කියලා Google එකේ search කරාම තියෙන වෙබ්සයිට් එකක්. ඒ වෙබ්සයිට් එකත් ගොඩක්ම හොඳයි. හැබැයි CapCut එකෙන් කරොත් ටක් ගාලා අපිට වැඩ ටික කරගන්න පුළුවන්.
ඔන්න ඉතින් දැන් එක එක ෆොන්ට්ස් තියෙනවා. මම දැන් තව ෆොන්ට් එකක් දාලා බැලුවා. ඔන්න ඉතින් මම දැන් තවත් එකක් දැම්මා. බලමු මේක හරියද කියලා. ඔන්න මේක නම් මට ඉතින් පොඩ්ඩක් ඇල්ලුවා. මේකේ ස්ට්‍රොක් එකක් දාගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඉතින් මේ දැන් මම කළු පාටින් ස්ට්‍රොක් එකක් දැම්මා. සුදු පාටින් ස්ට්‍රොක් එකක් දැම්මොත් තවත් කැත වෙනවා. අපි දැන් වෙන පාටින් ස්ට්‍රොක් එකක් දාලා බලමු. මම පොඩ්ඩක් yellow color එක වගේ ගත්තා ගැලපෙයිද කියලා බලන්න. yellow color එක ස්ට්‍රොක් එකට ගැලපුණා. හරි ඉතින් මෙන්න මේ විදිහට මම දැන් thumbnail එක හදාගත්තා. දැන් අපි බලමු කොහොමද මේකට border එහෙම add කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට borders කියන එකට ගියාම ඔයාලට දැන් පේනවා ඇති. ඔන්න මම දැන් එක border එකක් දාගත්තා. එතකොට ලස්සනට වටෙන් නිකන් තිත් ගිහිල්ලා තියෙනවා. අපි දැන් බලමු කොහොමද ස්ටිකර් එකක් මේකට ඇඩ් කරගන්නේ කියලා. මෙන්න මේ ස්ටිකර් කියන එකට ගියාම ඔයාට ඕන දෙයක් මෙතන සර්ච් කරන්නත් පුළුවන්. මේ විදිහට කැටගරිස් වෙන් කරලා තියෙනවා. අපි ඉතින් දැන් මෙතන මෙන්න මේ විදිහට සර්ච් කරන් බලමු YouTube කියලා. බලමු. ඉතින් යාළුවනේ YouTube කියලා නම් මේකේ ස්ටිකර් එකක් නැහැ. හරිද? අපි පොඩ්ඩ යටට ගිහින් බලමු අපිට හරියන ගැලපෙන ස්ටිකර් එකක් තියෙයිද කියලා. මම ඉතින් ඔයාලට පෙන්නන්න මෙන්න මේ ස්ටිකර් එක ගන්නවා. මෙන්න මේ විදිහට ඉතින් මම මේක දැන් ඇඩ්ජස්ට් කරගන්නවා. හරියන්නේ ඉතින් අපි දැන් ස්ටිකර් එකකුත් මේකට ඇඩ් කරගත්තා. ඉතින් මම මේ වලට දැන් මේ මූලික දේවල් ටික තමයි කියලා දෙන්නේ. ඕගොල්ලෝ මේකට ආවොත් මේකේ කොහොමද වැඩ කරන්නේ කියලා මීට වැඩිය හොඳට ඉගෙන ගන්න. ඕගොල්ලෝ කරලාම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ ඇප් එකේ ප්‍රීමියම් කියලා එකකුත් තියෙනවා. ඒක දාගෙන අප්ග්‍රේඩ් කරගන්නත් පුළුවන්. ප්‍රීමියම් එක දැම්මත් මේ වගේම වැඩ කොටසක් තමයි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ওই විදිහට තමයි අපි මේකේ වැඩ කරන්නේ. ඉතින් ඔයාට හැම වැඩක්ම වගේ කරගන්න පුළුවන්. හැබැයි ඉතින් golden text නම් මේකේදී අපිට ගන්න එහෙම ලොකු හැකියාවක් නැහැ. මේ වගේ පොඩි වැඩක් තමයි අපිට ෆෝන් එකෙන් කරගන්න පුළුවන්. ඉතින් golden නකුරු කොහොමද ගන්න, ඒ වගේ ලොකු දේවල් මම ඊළඟට වීඩියෝ වලින් ඔයාලට ගේන්නම්. එහෙනම් අපි දැන් මේක සේව් කරගමු. උඩින් තියෙනවා සේව් කියලා බටන් එකක් මේ ෂෙයා බටන් එකට කලින්. අන්න ඒක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඉතින් පොඩ්ඩක් ලෝඩ් වෙනවා. ඔන්න ඉතින් දැන් ඇවිල්ලා තියෙනවා මේක ෂෙයා කරනවද නැද්ද කියලා. ඉතින් මෙතන remove watermark කියන එක දුන්නොත් ඔයාට watermark එක අයින් කරගන්න පුළුවන්. මේ Adobe Photoshop කියලා වැදලා තියෙන watermark එක. අපි දැන් බලමු මේක gallery එකට ඇවිල්ලාද කියලා. මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් අපේ thumbnail එක gallery එකට ඇවිල්ලා තියෙනවා. මීටර් ඉතින් වැඩ කිඩ දාලා ඔයාලට මම ඉතින් මූලික දෙන්නේ කියලා දුන්නේ. මේ විදිහට ඔයාලට ඕන තරම් thumbnails photos මේකෙන් edit කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපි thumbnail එකක් edit කරගන්නේ. හරි යාළුවනේ. ඉතින් ඔයගොල්ලෝ දැන් දකින්න ඇති කොහොමද අපි ෆෝන් එකෙන් thumbnail එකක් quality එකට edit කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දැන් මේ වීඩියෝ එකට හොඳයි නම් like එකක් දාන්න,
subscribe කරලා මට support එකක් දෙන්න. ඔයගොල්ලෝ අනිත් YouTube channel වලට දානවා වගේ මේ වීඩියෝ එකටත් comment එකක් දාලා මට support එකක් දෙන්න කියලා මතක් කරනවා. ඉතින් කොහොමද අද මම මේ ගෙනාවු වීඩියෝ එක ඕගොල්ලන්ගේ මේ thumbnail කොහොමද edit කරන්නේ වගේ තිබ්බ ප්‍රශ්න වලට පොඩි හරි උත්තරයක් උදව්වක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ මං කියලා දුන්නේ මූලික දේ විතරයි. ඉතින් ඕගොල්ලෝ මට බැනලා එහෙම කමෙන්ට් දාන්න එපා. කෝ ඉතින් ඔයා හදපු thumbnail එක කැතයිනේ කියලා. කැතයි නෙමෙයි. ඉතින් මම මූලික දේ කියලා දෙන්න. ඉතින් එහෙම ලස්සන කැත හිතන්නේ නැතුව පොඩ්ඩක් ඉතින් ඔයාලට මේ මූලික දේ ටට්ටක් ගාලා පෙන්නුවා විතරයි. ඔයාලට මේක ලස්සනට හොඳට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් දැම්ම වීඩියෝ ලයික් එකක් දාන්න. අපි තවත් ලස්සන වීඩියෝ වලින් මේ Dance Technique YouTube channel එකෙන් හම්බ වෙමු. මේ වීඩියෝ අවසානයේ වෙනකන් රැඳී සිටියට ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. එහෙනම් ඉතින් බයි ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා. මං ගියා.